උදේ නැගිටපු වෙලාවේ වගේම රාත්‍රියේ නිින්දට යන්න පෙරත් මුහුණ පිරිසිදු කරන්න අපි විවිධ දේවල් පාවිච්චි කරනවා. ෆෝම්, ජෙල්, ඒ වගේම ක්‍රීම් ක්ලෙන්සර් වර්ග, සබන් ඔන්න ඔය වගේ දේවල්. ඒත් ඇත්තටම මේ දේවල් අපේ හමට හිතකරද? අද අපි ගෙදරදිම හදාගන්න පුළුවන්, ලේසියෙන්ම හදාගන්න පුළුවන් හොඳම ක්ලෙන්සර් එකක් හදාගන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එකෙන් බලමු. ආයුර්වේදයේ කඩල පිටි කියන්නේ හොඳ ක්ලෙන්සර් එකක්. අපි එදිනෙදා පාවිච්චි කරන ගොඩක් හැරෂ් කෙමිකල්ස් තියෙන ක්ලෙන්සර් වර්ග අපේ හමේ තියෙන ස්වභාවික මේද තට්ටුව ඉවත් කරනවා. ඒත් කඩල පිටි කියන්නේ ඇලර්ජික් රියැක්ෂන් එකක් වෙන්නදී නැති ඉතාම හොඳ ක්ලෙන්සර් එකක්. මේ තියෙන්නේ කඩලපිටි. කඩලපිටි වලින් ස්කින් එකේ ඩාර්ක්නස් එක අඩු කරලා ස්මූත් ඇන්ඩ් සොෆ්ට් ස්කින් එකක් ලබා දෙනවා. ඊළඟට අපිට ඕන වෙනවා කොහොඹ පවුඩර්. ආයුර්වේද වෙළඳ සැල වලින් ගන්න පුළුවන්. හොඳටම පිටි වෙන්න ගෙදරදී ග්‍රයින්ඩ් කරගන්න, කෑලි හිටින්නේ නැති වෙන්න. තියෙන කොහොඹ පවුඩර් ඇන්ටිබැක්ටීරියල් ප්‍රොපර්ටි එකක් වගේම තමයි මොනේ ස්වභාවික තෙල් ගතිය රඳවගෙන අතිරේක තෙල් ඉවත් කරන්න පුළුවන්. ඊළඟට අපිට ඕන වෙන්නේ කිරිපිටි. මේකේ ප්‍රමාණවල් මම පස්සට කියනවා. තෙල් සහිත සමක් ඔයාලට තියෙනවා නම් non fat කිරිපිටි වර්ගයක් පාවිච්චි කරන්න. එහෙම නැති වියලි සමක් තියෙන කෙනෙක් නම් සම්පූර්ණ යොදය සහිත කිරිපිටි වර්ගයක් පාවිච්චි කරන්න ඕනේ. ඉවල තියෙන හිතකර මේදෙන් ඩ්‍රයි ස්කින් එක මොයිස්චර් කරනවා වගේම ඔයිල් ස්කින් එක ස්මූත් කරනවා. තාම හොඳ ඇන්ටිඔක්සිඩන්ට් එකක්. ඊළඟට ග්‍රීන් ටී. ග්‍රීන් ටී ටිකක් හොඳට ග්‍රයින්ඩර් එකේ දාලා පිටි වෙන්න කුඩු කරගන්න ඕනේ. එහෙම කුඩු කරගන්න අපහසු නම් ග්‍රීන් ටී ටිකක් අපි ක්ලෙන්ස් කරන වෙලාවට හදලා මේ පේස්ට් එකට එකතු කරන්න ඕනේ. ඒක මම පසුවට පෙන්නන්නම්. රිලෑ වගේම වීපත් වෙන සමටත් ඉතාමත් හොඳ ක්ලෙන්සර් එකක් තමයි ග්‍රීන් ටී කියන්නේ. මේ විදිහට පවුඩර් එකක් විදිහට කුඩු කරලා ගන්න අපහසු නම් ග්‍රීන් ටී එකක් උණු වතුරට දාලා ඒ හදාගන්න තේ එකත් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මුන්තානි බිට්ටි. මුන්තානි බිට්ටි ගන්න පුළුවන් ආයුර්වේද වෙළඳ සැල වලින් ස්වභාවිකව හමේ තියෙන කුණු දූවිලි ඉවත් කරලා පියුරිෆයි කරන ඉතාම හොඳ බියුටි ඉන්ග්‍රීඩියන්ට් එකක්. මේ තියෙන මුන්තානි බිට්ටි. මුන්තානි බිට්ටි කියන්නේ නැචරල් ක්ලෙන්සිං ඒජන්ට් එකක් වගේම මැජිකල් හීලිං ප්‍රොපර්ටි එකක්. ඊළඟට අපිට ඕනේ කරනවා සුදු හඳුන්. ඔයගොල්ලෝ හැමෝම දන්නවා සුදු හඳුන් කියන්නේ හොඳ බියුටි ඉන්ග්‍රීඩියන්ට් එකක්. ආයුර්වේද වෙළඳ සැල වලින් ගන්න පුළුවන්. කෑලි වගේ තියෙනවා නම් ඒක පිටි වෙන්න හොඳට ග්‍රයින්ඩර් එකේ දාලා අඹර ගන්න ඕනේ. මොනේ තියෙන අඳුරු ලප ඉවත් කරගන්න ඈත අතීතයේ ඉඳලම පාවිච්චි කරපු බීටු ඉන්ග්‍රීඩියන්ට් එක තමයි සුදු හඳුන් කියන්නේ. හඳ මොන සුමුදුව පිරිසිදුව තියාගන්න උදව් කරනවා වගේම මූණට හොඳ රේඩියන්ට් ලුක් එකක් දෙන නැචරල් හීලර් එකක්. ඔන්න ඔය ටික තමයි ඕන වෙන්නේ. දැන් කොයි විදිහටද කොයි ප්‍රමාණ වලින්ද මේක එකතු කරලා මේ ක්ලෙන්ස් එක හදාගන්නේ කියලා අපි බලමු. අපිට ඕනේ මේ වගේ පිරිසිදු වේලි වීදුරු බෝතලයක්. දැන් මේකට අපි කඩල පිටි මේස හැඳි 4ක් එකතු කරනවා. මේ එකතු කරන හැම දෙයක්ම කෑලි හිටින්නේ නැතුව වතුරත් එක්ක මිශ්‍ර කරාම ක්‍රීම් එකක් වගේ තියෙන තමයි හදාගන්න ඕනේ. දැන් එකතු කරන්නේ මුන්තානි මිට්ටි මේස හැඳි 2ක්. ඊට පස්සේ අපි හොඳට පිටි කරගත්ත පවුඩර් කරගත්ත කොහොඹ කුඩු තේ හැඳි 2ක්. කිරිපිටි තේ හැඳි 2ක් තමයි ඊළඟට. බීලි සමක් තියෙන කෙනෙක් යොදේ සහිත, තෙල් සමක් තියෙන කෙනෙක් යොදේ රහිත. සුදු හඳුන් පිටි මේස හැඳි 2කුත් අපි මේ විදිහට එකතු කරනවා. ඊට පස්සේ පිටි කරගත්ත ග්‍රීන් ටී තේ හැඳි 2ක්. කරගන්න අපහසු නම් උණු වතුරට එකතු කරලා ඒ වෙලාවට අපි පාවිච්චි කරමු. ඒ ටික දැන් හොඳට කලවම් කරන්න ඕනේ. ඊට පස්සේ මූඩිය හොඳින් වැහෙන භාජනයක මේක අපි ස්ටෝර් කරගන්න ඕනේ. උදේ සහ රාත්‍රී දෙකේදීම අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. එහෙම අකමැති නම් දවසකට එක්වරක් පාවිච්චි කරත් හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන්. මෙතෙම පවුඩර් එකක් වෙන කුඩු කරගත්තොත් තමයි කෑලි නැතුව යන්නේ. එහෙම නැතිනම් ස්ක්‍රබ් එකක් වගේ මේකේ කෑලි හිටින්න බලනවා. මේ තියෙන අපි ලේසියෙන්ම ගෙදරදී හදාගත්ත නැචරල් ක්ලෙන්සර් එක. මේකේ කිසිම රසායනික ද්‍රව්‍යයක් නැති නිසා බයක් නැතුව අපිට මුණට පාවිච්චි කරන්න පුළුවන් වගේම තමයි හොඳ සුමුදු සිසිනිදු ලොක් එකක් අපිට ගන්න පුළුවන් වෙනවා. මේ විදිහට හදාගත්තට පස්සේ බාත්රූම් එකේ මේක තියලා මූණ හොදන වෙලාවට උදේට හවසට එහෙම නැතිනම් ඒ වාර දෙකකින් එකකට වගේ රෙගියුලර් ක්ලෙන්සර් එක උදේට පාවිච්චි කළා මේක රැයට පාවිච්චි කරන්න පුළුවන්. අත්ලට පොට්ටක් අරගෙන ග්‍රීන් ටී එහෙම හරි වතුර ටිකක් හරි දාලා කලවම් කරලා මූණේ ආලේප කරලා විනාඩි 2ක් 3ක් තියලා සෝදලා ඉන්න. ඊට පස්සේ ඔයාගේ රෙගියුලර් ක්‍රීම් එක, නයිට් ක්‍රීම් එක එහෙම නැතිනම් ඩේ ක්‍රීම් එක පාවිච්චි කරන්න පුළුවන්. ඕනෙම දෙයක් අලුතින් පාවිච්චි කරද්දී අපි ඇලර්ජික් ටෙස්ට් එකක් කරන්න ඕනේ. අපේ ඇඟ ඒකට රියැක්ට් කරනවද කියලා, ඇලර්ජික් වෙනවද කියලා. ඉතින් වැලමිටි කන පිටිපස්සේ එහෙම නැතිනම් අතේ මෙතන චුට්ටක් ආලේප කරලා පැය 3-4ක් තියලා එහෙම නැතිනම් රෑ ආලේප කරලා උදේ චෙක් කරලා බලන්න ඕනේ
අපිට මේක ඇලර්ජික් වෙලා තියෙනවද කියලා. බොහෝ දුරට එහෙම දෙයක් වෙන්නේ නැහැ. නමුත් සෙන්සිටිව් ස්කින් එකක් තියෙනවා නම් සමහර විට ඇතැම් විට කලාතුරකින් එහෙම දෙයක් වෙන්නත් පුළුවන්. ඉතින් පාවිච්චි කරලා බලන්න පළවෙනි දවසේම හොඳ වෙනසක් තේරෙයි. ඕනේ කියන අනවශ්‍ය මේද ඉවත් කරලා, කුඩටුවිලි ඉවත් කරලා අවශ්‍ය මේද තට්ටුව ඒ විදිහටම තියලා හොඳ ග්ලෝ එකක්, හොඳ ස්මූත් ලුක් එකක් ගේනවා කියලා ඕගලන්ටම බලා ගන්න පුළුවන්. දැනටම වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා ඒ වගේම පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්නත් එපා. ලයික් එකක් දාන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. දෙහිඟෙන් නම් සුබ දවසක්.